අත්අල්ලගෙන යන්න ලැජ්ජ නැද්ද? අපරාධයක් කරන තැන රටක තරුණයන්ව පත් කරනවා. තමන්ගේ ජීවිතයේ සුන්දරම කාලය තුළ විඳින්න පුළුවන් ලස්සනම අත්දැකීම රටික සමාජයක් නැත්තර නැති කරලා දානවා. මේ හැඟීමක් දිහා බලන්න බැරි තැනකට රට ඇතුලේ සීමාවක් ඇඳලා තියෙනවා. කොහොමද මේ ආදරය කියන දේ කරන්නේ? ප්‍රශ්න තියෙනවා. නමුත් ඒ වගේම හොඳ පැතිකඩයන්ුත් තියෙනවා. මාත් ඇත්තටම හිතුවේ මට රෙස්ට්‍රික්ෂන් එකක් දැම්මා කියලා. මගේ ෆ්‍රීඩම් එක නැති වුණා කියලා. සමහර දේවල් වලදී we have to have ethics. අපි ගොඩක් වෙලාවට අපි අධ්‍යාපන ක්‍රමය අපි ළමයිව පුෂ් කරන්නේ හැම වෙලාවෙම පොතේ පතේ දෙනමට. ඒතකොට ඔබ හිතන්න ඔබ ජීවිත කාලේ අවුරුදු 50ක් ජීවත් වෙනවා නම් ඔබ ජීවිතේ භාගයක් කරලා තියෙන ඉගෙන ගන්න. නමුත් ඕ ලෙවල් හින්දා ඩිසිප්ලින් හැදෙනවා. ඔබේ යෞවනය මල් සමයක් වෙනවාද කුණාටු සමයක් වෙනවාද කියලා තීරණය කරන්නෙත් ඔබම තමයි. දියුණු රටක ප්‍රධාන ලක්ෂණයක් තමයි තමන් කැමති කෙනෙක් වෙන්න පුළුවන් දේ. සෝෂල් මීඩියා භාවිතයේදී යෞවනයන් ගොඩක් ප්‍රවේශම් විය යුතුයි. ඔවුන්ට ලිමිට්ස් තිබිය යුතුයි. ඕනම දෙයක් ඕනකට වඩා ඕනෙම නැහැ. Aiboan. Shooting arrows of truth and knowledge, bringing to you nothing but the best. Welcome back to Charana TV's Seethala Eethala, Sri Lanka's #1 prime-time show of the youth. රටේ ලෝකයේ ඔබ කතා බහට ලක් කරන ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන යුගයේ වැඩසටහන Charana TV ඔබේ ආලින්දයට ගෙනෙන Seethala Eethala. As always, 6 speakers, 1 topic. Let's have a look at who's joining us today. ජීවිතයේ විවිධ අධීරයන් වලදී අපි විවිධ නවාතැන් පොළවන් පසු කරමින් ජීවිතය ගලාගෙන යනවා. ඒ අතරේ අපි ළමා කාලයෙන් පස්සේ තරුණියට එළවෙනවා. මේ තරුණ කාලයේදී අපිට විවිධ විදිහේ සීමාවන් පැනවෙනවා. මේක ආර්ථිකමය සීමාවන් වෙන්න පුළුවන්, අධ්‍යාපනය වෙන්න පුළුවන්, සංස්කෘතිය වෙන්න පුළුවන්, ආගමික වෙන්න පුළුවන්, ජීවනමය වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට විවිධ වූ සීමාවන් තරුණ අවදියේදී තරුණයාට පැමිණෙනවා. හැබැයි මේ සීමාව තරුණයාට විතරක් තියෙන දෙයක් නෙවෙයි. මේ සීමාවන් කියන දේ ජීවිතේ අපි පවත්වගෙන යන කාල පරාසය තුළම විවිධ විදිහේ අවස්ථාවලදී විවිධ විදිහේ අනුරූපයන් වලින් අපිට ලැබෙනා වෙන්නට පුළුවන්. මෙන්න මේ සීමාව කියන සංකල්පය තුළ මොන විදිහටද තරුණයා? ඇත්තටම මේ සීමාව කියන්නේ මොකක්ද කියන දේ තුළ මේ තරුණයා මොන විදිහටද එල්බ ගන්න කියන දේ පිළිබඳව තමයි අද සීතල ඊතල වැඩසටහනෙන් අපි කතා කරන්න සූදානම් වෙන්නේ. තරුණයා කියන කෙනාට සීමාවක් එහෙම නැත්නම් කොටු කිරීමක් අවශ්‍යද කියන දේ, එහෙම නැත්නම් අනවශ්‍යද කියන දේ, ඒ වගේම මේ සීමාව කවුරුන් විසින්ද නිර්මාණය කරන්න ඕනි කියන මේ කරුණු සියල්ලම අද අපි සීමාව සහ තරුණයා කියන මාතෘකාව ඔස්සේ කතා කරන්න සූදානම්. ඔව්. ඉස්සරහට යන්න කලින් මම කැමති ප්‍රේක්ෂකාගාරයේ හැමෝටම තප්පර 5ක් 6ක් අරගෙන වටේ තියෙන දුමුරු පාට හැම දෙයක් දිහා බලන්න. දුමුරු පාට. බැලුවද? හරි. දැන් ඇස් දෙක වහගන්න. වහගෙන දැන් මතක් කරන්න බලන්න රතු පාටට මොනවද දැක්කේ කියලා. ඔළුවට එන්නේ නැහැ නේද? ඇයි අපි මනසට සීමා කරා දුමුරු පාට විතරක් දිහා බලන්න කියලා. සීමා කරා. ඒ මනසට සීමා කරපු නිසා අපිට රතු පාටෙන් තිබ්බේ මොනවද කියලා මතක නැහැ. නේද? ඒ නිසාම තමයි අපි මනසට දෙන්නේ මොන සීමාවන්ද කියලා අපි හිතන්න අවශ්‍යයි. මේ සීමාවන් අධ්‍යාපනය වෙන්න පුළුවන්, ආර්ථික මට්ටමින් වෙන්න පුළුවන්. ගොඩාක් diverse set of range of limits are what we give ourselves. These limits. To talk about these limits that you put into your mind without even thinking about is why we are all gathered here today. And to do that, we have our first speaker, Jitnuka Thenuwara. සීමාව හා යෞවනය කියන මාතෘකාව තුළ අසීමිත කරුණු රාශියක් කතා කරන්න තිබුණාට මේ සීමිත කාල සීමාව තුළ අපිට කතා කරන්න පුළුවන් වෙන්නේ ඉතාමත් සීමිත කරුණු පිළිබඳ පමණයි. ඉතින් මම කතා කරන්න කැමති අධ්‍යාපනය තුළින් තරුණයන්ට එන සීමාවන් සහ පවුල් පසුබිම නැත්නම් කුඩුම්බිය තුළින් දරුවන්ට එල්ලවෙන සීමාවන් පිළිබඳව.
දැන් අපි දන්නවා අපි හැමෝම දන්න දෙයක් තමයි කාලය කියන්නේ රත්තරන් වගේ දෙයක්. ඇත්තටම ඊටත් වඩා වටින දෙයක්. අපි දැක්කොත් බටහිර රටවල් වල අධ්‍යාපනය අවුරුදු 17න් විතර අවසන් වෙලා උසස් අධ්‍යාපනයේ නැත්නම් යුනිවර්සිටි ලයිෆ් එක පටන් ගන්නවා. ඒත් අපේ ලංකාවේ සිස්ටම් එක ඊට වඩා ගොඩාක් වෙනස්. අපි කරන්නේ අවුරුදු 19 A levels ඉවර කරලා තව අවුරුද්දක් නිකන් ගෙදර ඉඳලා අවුරුදු 20න් විතර යුනිවර්සිටි ගිහිල්ලා ඊට ඩිග්‍රී එක අරන් ඉද්දී අවුරුදු 24ත් 25ත් අතර වෙනවා. එතකොට ඔබ හිතන්න ඔබ ජීවිත කාලේ අවුරුදු 50ක් ජීවත් වෙනවා නම් ඔබ ජීවිතේ භාගයක් කරලා තියෙන ඉගෙන ගන්න එක. ඒ කියන්නේ ඔබ රටටත් ප්‍රොඩක්ටිව් නෑ ඔබටත් ප්‍රොඩක්ටිව් නෑ. ඒ කියන්නේ ඔබ රස්සාවකට යනකොට ඔබ රැකියාවට යනකොට ඔබගේ තරුණකමෙන් භාගයක් ඔබ විනාශ කළ ඉවරයි. කිසිම අධ්‍යාපනයට පමණ විනාශයක් නොවේ. ඔබට ඊට වඩා වැඩ කරන්න පුළුවන් කාල සීමාව අඩුයි. අනිත් එක මේ තරුණයන් මේ විශ්වවිද්‍යාලයේ උපාධියක් අරගෙන එන ගොඩාක් බලාපොරොත්තු පොදු බැදගෙන. ඉතින් මේ බලාපොරොත්තු ඇත්තටම අපිට සාක්ෂාත් කරගන්න තරුණයන්ට තියෙන කාලයත් ඉතාමත් සීමිතයි මේ අධ්‍යාපන ක්‍රමය නිසා. ඒ නිසා මේ අධ්‍යාපන ක්‍රමය අනිවාර්යයෙන්ම ප්‍රතිව්‍යුහගත කරන්නම ඕනේ රජයක් විසින්. නැත්නම් ඉතාමත් මේක කාලේ කාදමීමක්. අනිත් දේ තමයි ගොඩාක් A levels වල බයෝ කරන ළමයින්ගේ තියෙන ලොකුම අභිලාෂය තමයි වෛද්‍යවරයෙක් වෙන. ඒකෙත් අපේ රටේ තියෙන මේ A level නිසා හරිම අමාරු විභාගයක් සහ ඉතාමත් විශාල ඉසෙට්ස් අගයක් ගන්න ඕනේ වෛද්‍ය පීඨයට ඇතුල් වෙන්න. සමහරවිට කොළඹ දිස්ත්‍රික්කයෙන් ඒ තුනක් ගත්තත් අපිට වෛද්‍ය පීඨයට ඇතුල් වෙන්න ඉතාමත් අපහසුයි. නමුත් ඔබ දැක්තොත් දියුණු රටක ප්‍රධාන ලක්ෂණයක් තමයි තමන් කැමති කෙනෙක් වෙන්න පුළුවන් දේ. අපේ ලංකාවේ තමන් කැමති කෙනෙක් වෙන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ අපිට හැමතිස්සෙම එනවා. මොකද අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් ඕස්ට්‍රේලියාවේ දැන් වෛද්‍ය අපේ ක්‍රම තුනක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි අපිට ඔවුන්ගේ තරගකාරී විභාගයට ප්‍රවේශ වෙලා අපිට වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. දෙවනි දේ තමයි MBBS හෝ MD උපාධියක් අරගෙන වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. තුන්වෙනි දේ තමයි MBBS හෝ MD උපාධියක් ගන්න ඕනේ වෙන රටකින් අරගෙන වෙන රටකින් අරගෙන AMC exam එක සිට් කරලා වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. අනිත් දේ තමයි අපිට වෙන සයන්ස් රිලේටඩ් ඩිග්‍රී එකක් කරලා අපිට ගැම්සෙට් එක්සෑම් එක සිට් කරලා වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ විශාල තරුණයෙකුට විශාල පාත්වේස් ගොඩක් තියෙනවා තමන්ගේ සිහිනය කරා යන්න. ඒත් අපි ඒක රංකාවතුර දකින්න එකම විදියට විතර එකම ක්‍රමවේදයයි තියෙන්නේ බොහෝ වෙලාවට අපේ සිහිනය දක්වා යන්න. අනිත් එක මේ පවුල තුලින් ලැබෙන පීඩන ගැන කතා කරන කැමතියි. මම දකින ආසියාත්මික රටවල් වල ගොඩාක් දුරට තමන්ගේ ළමයාව දෙමව්පියන් කරන්න බලන ඩොක්ටර් කෙනෙක් නැත්නම් ලෝයර් කෙනෙක් වගේ දෙයක්. හැබැයි ළමයි ගිල කිව්වොත් මට ස්ටන්ට් ආටිස්ට් කෙනෙක් වෙන්න ඕනේ කියලා මට එක්කෝ කමේඩියන් කෙනෙක් වෙන්න කිව්වොත් ඒ ළමයාට හැල්ලෝඩ් ලක් කරනවා. දේශපාලඥයෙක් වෙන්න කිව්වොත් ඊටත් වඩා hina වෙනවා. ඒක ලොකු ප්‍රශ්නයක්. ඒක නිසා තමයි අපේ රටේ ගොඩාක් වෙලාවට ප්‍රබුද්ධ අලුතින් හිතන දේශපාලඥයන් නැති වෙන ප්‍රධානම හේතුව. මම අවසාන වශයෙන් කියන්න කැමති දේ තමයි ළමයින්ට කියන්න කැමති දේ තරුණ ප්‍රජාවට කියන්න කැමති දේ තමයි මුලින්ම තමන් තේරුම් ගන්න ඕන තමන් යම්කිසි කෙනෙක් වෙනුවෙන් වැඩ කරනවද යම්කිසි කෙනෙකුගේ ඩ්‍රීම් එක වෙනුවෙන් වැඩ කරලා දුක් විඳිනවද ජීවිත කාලය තුල නැත්නම් තමන් වෙනුවෙන් වැඩ කරලා තමන්ගේ සිහිනයට ගිහිල්ලා තමන් සතුටින් ඉන්න බලනවද කියන දේ හොදින් හිතලා කරන්න කියලා මම ඉල්ලා සිටින බොහොම ස්තුතියි. As youth, we spend a lot of time in our life for education itself. But is that enough? Is that important? And even if it is important, should we not be continuing our lives in other fields, such as working, learning different languages, different skills? That is what he showed us today. Jitnuka, thank you very much for that brilliant insight into how these limits we impose on ourselves define us as we go forward. We see them every day in our lives. We see different people who impose different limits on themselves and could not be who they want to be. Some wanted and did become who they want to be. But like he mentioned, in Sri Lanka, it's very difficult to find places, to find people that will allow you to be who you want to be. And I think Jitnuka mentioned that very beautifully to all of us, to make sure that we can finally, maybe one day, get to where we want to be by giving ourselves the opportunities. He made us ask one question, and he made us ensure to romanticize the roles that we play in our life. It may be a stunt director or even a politician. Romanticize what you do, and those roles will be given power. ඇත්තටම ශ්‍රී ලංකාව වගේ සාක්ෂරතාවයෙන් ඉහළ රටක තරුණයා අධ්‍යාපනය නිසා සීමාවන් වලට ලක් වෙලා කියලා හිතන එකමත් ඇත්තටම දුක්ඛිත තත්වයක්. මොකද ශ්‍රී ලංකාවේ තරුණයාට තියෙන අවස්ථා ප්‍රමාණය අඩු වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔවුන් අවස්ථා පිළිබඳ තියෙන දැනුමේ අඩුකම වෙන්නට පුළුවන්. මේ අධ්‍යාපනය ප්‍රතිසංස්කරණයකට ලක් වෙන්නට ඕනේ. ජිත්නුක අපිත් එක්ක කතා කරේ අධ්‍යාපනය නිසා දරුවා එහෙම නැත්නම් යෞවනයා මොන විදිහටද සීමාවකට ලක් වෙන්නේ? ඔවුන්ට සීමා අභිභවා ගිහින් ලෝකයේ ජය ගන්න
තමන් කැමති කෙනෙක් බවට පත් වෙන්නට තියෙන ඉඩකඩ සීමා වෙලා තියෙන්නේ මොන විදිහටද කියලා. So now we have our next speaker, Diniti Gunasekara. Now the chance is for you. You are only young once, and if you work it right, once is enough. It's a time that we all get once in life, and that's why we should work it right. That's why we should make it our time. It should be a period of time which is full of freedom, without any boundaries, without any restrictions, rules, or taboos. It should be a time where a youth can unravel his or herself. කැකුළු යෞවනය නැමැති පිණිබර අරුණෝදයෙහි ආශ්‍රය මුවාවෙහි සැඟවී තිබෙන පිපිරීම් අනේකයි අප්‍රමාණයි. එබැවින් ප්‍රවේශම් වන්න. ඔබ හිතන්නේ මේ කුමකින්ද මේ ප්‍රවේශම් වන්න කියන්නේ? ඒ තමයි බිය. වැරදි කිරීමට ඇති බිය. සමාජය විසින් ගොඩනගා තිබෙන මේ ප්‍රතිමානවලට එරෙහිව යෑමට අපි බිය විය යුතුයි. මං කියන්නේ ඔබට මේ සමාජය විසින් අපිව රාමුගත කරන තියෙනකින් පිට නොයන්න කියලා. පිට යන්න ඕනේ. නමුත් අපි සමහර දේවල් වලදී we have to have ethics as human beings. අපිට තියාගන්න ඕනේ සාර ධර්ම සහ හික්මීම යන මේ කොටස්වත් අපි එක්තරා රාමුවක කොටු විය යුතුයි මම හිතනවා. So ladies and gentlemen, this is a time where stress, strain and storm and strife is engulfed in youth. As a representative of the youth, as we all know, a youth is neither a child, neither an adult, but a personality which processes in between these two stages. So in order to channelize the youth power in the right direction, we must arrange proper guidance by teachers. We must organize extracurricular activities. We must make a surrounding to a right and a rational democratic attitudes. Because when you channelize the youth and utilize and assist the youth correctly, we can turn the invisible into visible, hardships to triumphs, and hard work to success, thus leading to overall growth of an individual nation at large. Thank you. ඔබට ඔබේ සීමාව ඔබ විසින් පනවා ගන්නට පුළුවන්. ඔබේ සීමාවට ඔබට පුළුවන් නම් අර්ථකථනයක් ලබා දෙන්නට ඇත්තටම මේ තව කෙනෙකු ඔබට සීමාව පනවනකන් ඉන්නට අවශ්‍ය වෙන එකක් නැහැ. ඔබ තුළ නිවැරදි හික්මීම, සාර ධර්ම, ස්වයං විනය මෙන්න මේ කරුණු කාරණා ටික එකතු වෙලා තියෙනවා නම් ඔබට සීමාවක් ඇත්තටම අවශ්‍ය වෙන එකක් නැහැ. ඔබට ඔබ විසින් ඇති කරගන්න සීමාව තුළ හික්මුණ යෞවනයෙක් විදිහට ලෝකයේ දකින්න, ලෝකෙ විඳින්නට හැකියාව ලැබෙයි අනිවාර්යෙන්ම. Sandro. Definitely. She tells us you only need to live once if you work it right. And that is very true. If you do, in fact, work it right, by taking the right risks, by staying within the right frames, she also tells us. Quite contrary to what we normally hear, to break the frames, break the stereotypes, she tells us to stay in the frames of where ethics, etc. are concerned. Quite an interesting topic. Challenging the liberal views. She gives us a different insight. Thank you very much, Diniti. I think you brought us into a totally different world in terms of how you see this topic, with the limits that you see and the limits that others watching us today can question themselves with as well. Well, up next we have another Diniti, but this one is Diniti Nilupuli Gunatilaka. Let's welcome her. ඇත්තටම හිතලා බැලුවොත් අපි මේ ලෝකෙට ඉපදුණු වෙලාවෙ ඉඳන් මේ ලෝකේ දේවල් අපි වෙනුවෙන් තීරණය කරලා තියෙනවා. එහෙම නැත්නම් වටේ ඉන්න පිරිස මේ විදිහට තමයි මේ දරුවගේ ජීවිතය ගෙවෙන්න ඕනි කියලා අම්මලා තාත්තලා වේවා පවුල වේවා එතනින් එහාට ගිහිල්ලා වඩාත්ම වැදගත් දේ විදිහට සමාජය තීරණය කරලා තියෙනවා. ඒක ඍජුව වේවා වක්‍රව වේවා වෙන්න පුළුවන්. ජිත්නුග කතා කරා අධ්‍යාපනය ගැන, ඒ වගේම දිනිති කතා කරා කොහොමද ඒ රාමුව ඇතුලේ ඒ සීමාව ඇතුලේ අපි කොහොමද ಗುಣධර්ම සාරධර්ම ආරක්ෂා කරගෙන ඉන්න ඕනි කියලා මං හිතුවා තාරුණ්‍යයත් එක්ක සීමාව කියන වචන කණ්ඩ ඇහෙද්දි වඩාත්ම ළඟින් යන අපිට අමතක කරන්නම් බැරි කාරණාවක් තමයි ආදරය එහෙමත් නැත්නම් ප්‍රේමය කියලා කියන්නේ. මේක තාරුණ්‍යයත් එක්ක ඇත්තටම බැඳිලා තිනවා. ඒකත් එක්කම
සීමාවක් ඕක ඇතුලේ ලොකුවට නිර්මාණය වෙලා තියෙනවා. මම කොයිම වෙලාවකවත් කියන්නේ දෙයකට සීමාවක් තියෙන්න ඕනේ නැහැ කියලා. සීමාවක් තියෙන්න ඕනේ. හැබැයි මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ලංකාව ඇතුලේ ඒ සීමාව හරි තැනකින් ඇඳලා තියෙනවද? ඒ කියන්නේ කෙනෙක් වටේ අඳින්න පුළුවන් රවුමක් තියෙනවනම් ඒක මගේ සීමාව නම් ඒ රවුම ඇඳලා තියෙන්නේ හරි පරතරයක් දීලාද? හරි විශ්කම්භයක් අරගෙනද? ඒ ප්‍රශ්නේ ලංකාව ඇතුලේ බහුතරයක් මම දකිනවා. මොකද ලංකාවේ ආදරය කියන දේ හඳුන්වන්නේ තරුණයා එක්ක බැඳිලාම තිබුණ දෙයක් වුණාට ආදරය තරුණයාගෙන් පිට මිනිස්සුන්ට පේන්න බැරි දෙයක්. එළියේදී අත්අල්ලන් ගියොත් අනේ හරි වැරදි දෙයක්. අනේ අත්අල්ලන් යන මේ රටේ සංස්කෘතියට මොකද්ද මේ වෙලා තියෙන්නේ? අත්අල්ලගෙන යන්න ලැජ්ජ නැද්ද? බස් වල යද්දි පොඩි ළමයි ගෑස් වහලා නිකන් මිනී මරණ තැනක අපරාධයක් කරන තැනට රටක තරුණයන්ව පත් කරනවා. ඒ වගේ වෙලාවකදී තමයි අපි කියන්නේ තරුණයාට තමන්ගේ ජීවිතයේ සුන්දරම කාලය තුළ විඳින්න පුළුවන් ලස්සනම අත්දැකීමක් රටික සමාජයක් නැත්තර නැති කරලා දානවා. ඊට පස්සේ ආයි බනිනවා. "ඕ මුහුද ගාව කුඩේ හැංගිලා හිටියා." "ඕ කුඩේ හැංගෙන්න වෙනවා." මොකද එළියකින් අල්ලන් යන්න බැරි වෙද්දී කුඩයක් ඉහළගෙන හැංගින තැනටත් සමාජය තරුණයව පත් කරලා තියෙනවා. මගේ මතය ඒකයි. ඒ නිසා අපිට පුළුවන් නම් තාරුණ්‍යයට දැනෙන ඒ හැඟීම සාමාන්‍යීකරණය කරන්න ඇත්තටම තරුණය විදිහට ඒක තරුණයන්ට කරන්න පුළුවන් ලොකු උදව්වක්. මොකද අපි අපේ සංස්කෘතිය ගැන කතා කරට මේක අම්මලා තාත්තලා බලන්නේ. ඔබම හිතලා බලන්න ඔබේ අම්මලා තාත්තලා එහෙම නැත්නම් අපේ ආච්චිලා සීයලා විවාහ වුණේ අවුරුදු 16 දී. හැබැයි අද O level කරන ළමයෙක්ට තවත් කෙනෙක් ගැන හැඟීමක් ඇති වුණා කිව්වොත් ගෙදරින් එළියට යන්න වෙන තරමට මේ ළමයට ගහනවා, බයිනවා. ඕන තරම් අපි දැකලා තියෙන රටේ තාරුණ්‍ය තමන්ගේ ජීවිතේ නැති කරගන්නවා ගෙදරට ප්‍රේම සම්බන්ධයක් අහු වුණාම. අපිට සමාජය ඇතුලේ මේ හැඟීමක් දිහා බලන්න බැරි තැනකට රට ඇතුලේ සීමාවක් ඇඳලා තියෙනවා. කොහොමද මේ ආදරය කියන දේ කරන්න ඕනේ? කොහොමද මේ කියන්නේ බඳිනකම් කෙනෙක් යටින් අල්ලන්න බෑ, හාත්දක් දෙන්න බෑ. මේක ඇත්තටම ප්‍රේමයද? ඇත්තට මේක තාරුණ්‍යයට කරන අසාධාරණයක් නෙමෙයිද? මම මේ ප්‍රශ්නේ අහන්න කැමතියි. මොකද අපි මීට වඩා පුළුල් විදිහට මේ සීමාව නම් කරගන්න එක රටක් ඇතුලේ ඇත්තටම අපි කරන්න ඕන හොඳ දෙයක්. මොකද නැත්තම් එහෙම සීමාව හරියට හඳුනාගන්න බැරි වෙන තැනදී තමයි ගොඩක් ලංකාව වගේ රටවල් ඇතුලේ විවාහයන් අසාර්ථක වෙන්නේ. එතනින් එහාට ගිහලා ප්‍රේම සම්බන්ධතා අසාර්ථක වෙලා මිනිස්සු අර විදිහට ජීවිත වලින් වන්දි ගෙවන්නේ. බොහොමත්ම ස්තුතියි. Thank you very much, Diniti, for bringing out a light into something entirely different about the youth and how we should perceive the limits of love and relationships, isn't it, Hiranya? Something very different we didn't even think about. Well, she told us how these taboo aspects of certain things make sure that we become different people, because by society has put these limits for us. We can't do this, we can't do that. Holding hands, public displays of affection are seen as taboo, especially in a conservative country like ours. Hiranya, ඔයාට මේ වගේ සිද්ධි වෙලා තියෙනවද? තාම නෑ නේද? හැබැයි මේ සමාජයේ ගොඩක් දෙනාට විඳින්න සිද්ධ වෙන සත්‍ය කතාවක් තමයි දිනති ඉස්මතු කරේ. අනිවාර්යයෙන්. මොකද ඒත් එක්කම ඇය අපිට කියනවා මේ boundaries කියන දේවල් අපි හරියට හරි ගස්ස ගත්තේ නැත්තම්. මොකද විශේෂයෙන්ම it might not be just our boundaries but the boundaries that you set for other people. That is, I think, the most important part, isn't it? What do you want to see in other people? අත්ැල්ලුවොත් හොඳ නෑ. Is that the boundary you want to see, or is it the boundary of love and perfection to give out the freedom that people need and desire? It's up to you and up to the people around you as well. So thank you very much once again, Diniti, for showing us this valuable insight onto this side of the topic. විශේෂයෙන්ම සැන්ඩ්‍රු මේ ප්‍රේමයට එහෙම නැත්නම් ආදරයට පණවන සීමාව නිසා සිද්ධ වෙන අවාසිය ගැනනේ දිනිති අපිත් එක්ක කතා කරේ. අවසාන ප්‍රතිඵලය වෙන්නට පුළුවන් අම්මේ තාත්තේ ඔබ බලාපොරොත්තු වෙන්නේ ඔබේ දරුවට සුදුසුම කෙනා හොයලා දීලා සුදුසුම ජීවිතය ගත කරන්න ඒ වටපිටාව නිර්මාණය කරන්න සීමාව පණවන එක උනාට සමහර විට ඒ සීමාව ඇතුලේ ඔබේ දරුවට අත්‍යවශ්‍යම ප්‍රේමය අහිමි වෙලා විවාහය නැත්නම් විවාහ ජීවිතයේ ඒ සුන්දරත්වය විඳින්නට අවස්ථාව නැති වෙයි. විවාහ ජීවිතයේ යම්කිසි සීමා පැනවෙයි දරුවා වැඩිහිටියෙක් වුණාටත් පස්සේ. අන්න ඒ නිසා තරුණ අවධියේදී අවශ්‍යම සීමාවන් අත්‍යවශ්‍ය විදිහට විතරක් යදෙන්නට ඕනි කියන කරුණු පිළිබඳවයි අද අපි සීතල ඊතල වැඩසටහනෙත් කතා කරන්නේ. අපි කතා කරමු තව මොන විදිහේ සීමාවන්ද යෞවනයින්ට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ කියලා මේ කෙටි විරාමයෙන් අනතුරු.
limits and youth. That was what we were talking about right here on Sri Lanka's #1 youth show, Seethala Eethala. 3 speakers done, 3 more to go. Let's make way for our next speaker, Budmin Amaradivakara. ආයුබෝවන්. අද මට අවස්ථාවක් ලැබිලා තියෙනවා limit and youth කියන topic එක ගැන කතා කරන්න. ඉතින් මේ topic එක ගැන කතා කරනකොට අපිට ගොඩක් පැතිකඩවල් තියෙනවා. ඉතින් අපිට අපේ ජීවිතේ ගොඩක් සීමාවන් වලට මේ ජීවිතේට අපි මුහුණ දෙන්න සිදු වෙනවා. මට හිතුණා මට මගේ ජීවිතේ සහ මගේ යාළුවන්ගේ ජීවිතවලට එක්ස්පීරියන්ස් කරන්න උන දේවල් ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න. අපි මෙහෙම හිතමුකෝ. සැන්ඩෝට තියෙනවා එක හීනයක්. හිරණට තියෙනවා එක හීනයක්. දිනිරට තියෙනවා තව හීනයක්. ජිත්නුකටත් තියෙනවා. අනිත් දිනිටත් තව හීනයක් තියෙනවා. දිනිටත් තියෙනවා. සග්බෝයටත් තියෙනවා. ඔයාටත් තියෙනවා හිම හීනයක්. මටත් එහෙම හීනයක් තියෙනවා. ඒත් ඒ හීන වලට යන්න තියෙන පාර අපි හිතන තරම් ලේසි නෑ. ගොඩක් අභියෝග තියෙනවා. හිතන්නකෝ අවුරුදු 17 ළමයෙක් ඉන්නවා. ඒ අවුරුදු 17 ළමයට ගොඩක් හොඳ සල්ලි පසුබිමක් තියෙනවා. එතකොට එයාට ෆවුන්ඩේෂන් එකක් කරලා උගේ දෙමමට ඕන නම් ෆවුන්ඩේෂන් එකක් කරලා එතකොට ඩිග්‍රී එකක් කරන්න දාලා එතකොට අවුරුදු 21ක් වෙනකොට ඩිග්‍රී එකක් තියාගෙන සමහර ළමයි ජොබ්ස් උත් කරනවා. එතකොට තව ළමයෙක් ඉන්නවා ලංකාවේ තව ළමයෙක් ඉන්නවා අවුරුදු 19යි. 16න් O level කරලා 19න් A level උත් කරලා ඊට පස්සේ අපි කතා කරොත් යුනිවර්සිටි යන බලන් ඉන්න තවත් ළමයි ඉන්නවා. එහෙනම් ගොඩක් ළමයි ඉන්නවා. එතකොට මේ වගේ දේවල් වලට මනි ෆැක්ටර් එක සිලෙක්ෂන් නැතිකම සොසයිටි එකෙන් එන ප්‍රෙෂර් එක වගේ ගොඩක් දේවල් ඒ ළමයාගේ ඒ හිණ වලට ගොඩක් බලපානවා. තව දෙයක් තමයි අපේ අධ්‍යාපනයේ තියෙන දෙයක් තමයි ලිමිටඩ් රිසෝසස් කියන එක. අපි හැමදාම කතා කරනවා ළඟම පාසල හොඳම පාසල කියලා. එතකොට සමහරවිට අපි හිතන්න පුළුවන් මේ හැමදේම හැමතැනම තියෙනවා කියලා. ඒත් එහෙම නෑ. ගොඩක් ලිමිටඩ්. අපි හැමදාම කතා කරනවා අපිට මේ හින්ට යන්න ඕන අර හින්ට යන්න ඕන කියලා. එතකොට අපි හිතමුකෝ අපේ අම්මා තාත්තා හරි නෑදෑයෝ හරි අර යුනිවර්සිටි එක දාන්න ඕනේ. මේ යුනිවර්සිටි එකට දාන්න ඕනේ. මේ යුනිවර්සිටි එක හොඳයි. අර යුනිවර්සිටි එක හොඳයි. එතකොට මේ ඉස්කෝලේ හොඳයි. ස්කෝලර්ෂිප් එක ඉවරන ගමන් කියනවා මේ ඉස්කෝලේ තමයි හොඳම ඉස්කෝලේ කියලා. ඕල් ඉවරන ගමන් කියනවා මේ ඉස්කෝලේ තමයි හොඳම ඉස්කෝලේ කියලා. එතකොට ඒල ඉවරන ගමන් කියනවා මේ යුනිවර්සිටි තමයි හොඳම යුනිවර්සිටි කියලා. ඇයි අපිට කරන්න බැරි හොඳම පාසලක් කරන්න? හැමදේම හොඳම පාසලක්. හැම යුනිවර්සිටි එකම හොඳම පාසල. ඇයි අපිට එහෙම කරන්න බැරි? ඇයි අපිට රටේ එහෙම තැනක් හදාගන්න බැරි? තව දෙයක් තමයි ප්‍රැක්ටිකල් ලර්නින් කියන එක. අපි ගොඩක් වෙලාවට අපේ අධ්‍යාපන ක්‍රමය අපි ළමයිව පුෂ් කරන්නේ හැම වෙලාවෙම පොතේ පතේ දැනුමට. අපි හිතමුකෝ අපිට පුළුවන් නම් තව ප්‍රැක්ටිකල් නොලෙජ් එකක් දෙන්න. හිතන්න දැන් ඉවෙන්ට්ස් කරන ළමයෙක්. ඉවෙන්ට්ස් කරන ළමයාට පොතේ පතේ දැනුමට වඩා ඉස්කෝලේට යවන්න පුළුවන් නම් ඉස්කෝලේ නෙමෙයි අපේ යුනිවර්සිටි එකට යවන්න පුළුවන් නම් ඉවෙන්ට්ස් වලට ඒ ඕගනයිසින් කමිටිස් එක වැඩ කරලා ඒතකොට හොඳ නොලෙජ් එකක් දෙන්න පුළුවන් නම් මං හිතනවා අපිට ගොඩක් වෙලාවට හොඳ නොලෙජ් එකක් ඒ ළමයට දෙන්න පුළුවන් කියලා. තව දෙයක් තමයි මේ කොවිඩ් සිටුේෂන් එකත් එක්ක ආපු දේවල්. තමයි ඔන්ලයින් ලර්නින් කියන්නේ. ඔන්ලයින් ලර්නින් ප්ලැට්ෆෝම් එක ඇතුලේ අපිට ගොඩක් දේවල් තියෙනවා. එතමකෝ අපි දැන් ඉන්ටර්නෙට් ඇක්සස් තියෙන ළමයෙක් ඉන්නවා. තව ළමයෙක්ට එහෙම එකක් නැහැ. සමහර ළමයි ගස් වලට නගිනවා, සමහර අය කඳු වලට යනවා, සමහර අය එතකොට කමියුනිකේෂන් එකකට යනවා, සමහර ගොඩක් තැන් වලට යනවානේ. ඒත් තව ළමයෙක්ට එහෙම ඇක්සස් කරන්න ගොඩක් ඔපචුනිටිස් තියෙනවා. ඒ වගේම ඒගොල්ලන්ට ඒ සල්ලි බලෙත් තියෙනවා. සමහර අයට එහෙම නැහැ. ඉතින් මම ඇත්තටම කියන්න ඕනේ මේ අධ්‍යාපනයේ ජීවිතයකට කතා කර අධ්‍යාපනය ගැන. ඉතින් අධ්‍යාපනයේ කියන පැතිකඩ ගැන ගොඩක් කතා කරන්න පුළුවන්. ඒත් අපි කතා කරන ලිමිට් ඇන්ඩ් යුත් උනාට අපේ टॉपिक එක නම් එච්චරම ලිමිට් නැහැ. ඉතින් මම කියන්න අන්තිමට මම කියන්නම් මම දන්නවා අපේ තරුණ ඉන්න අය ගොඩක් හැටේ ගොඩක් හීන තියෙනවා කියලා. ඒත් ඒ හීනට යන තියෙන පාර මම හිතන තරම් ලේසි නෑ. බොහොම ස්තුතියි. I have a dream. Now that's a speech that you must have all heard. Just like that, we've all had dreams, like Budmin told us, and he remembered and made us remember what our dreams were. හිරන්නේ ඔයාටත් හීන ඇති නේද? අනිවාර්යෙන් අපි හැම කෙනෙක්ටම හීනයක් තියෙනවා. අපි දකින්න ආස හීනයක් තියෙනවා. ළඟා කරගන්න කැමති හීනයක් තියෙනවා. අනිවාර්යෙන්. හැබැයි මේ හීන ළඟා කරගන්නේ කොහොමද? අපි අපේ ජීවිතේ අපේ සීමාවන් අඳුර ගන්න බැරි නම්. බුද්මින් ඔය දේ ගැන තමයි විශේෂයෙන්ම අද අපිට කතා කරේ. ඒත් එක්කම he also mentioned about the limitedness of resources especially in the educational systems. Especially in Sri Lanka and the educational systems we have here. Can we really not develop these limits? Can we not take them forward even more? Because only then, isn't it not only then that these children, that these young people can have more limitless opportunities to make sure their dreams become true without limits as well. So I think a very good point that Budmin brought to all of us, and I think something that we can all talk about when we go forward, as well as contrary to what some other speakers said too. ශ්‍රී ලංකාව වගේ රටක විවිධ ශ්‍රේෂ්ඨයන් වල සම්පත් වල තියෙන සීමාවන් එහෙම නැත්නම් සම්පත් වල තියෙන හිඟතාවයන් නිසා
විශේෂයෙන්ම තරුණයින්ට මුහුණ දෙන්න සිද්ධ වෙන බලපෑම් ඒ තුළින් ඔවුන්ගේ අනාගතයන් සඵල කරගන්න තියෙන ඒ හීනවලට යන්න තියෙන පාර තවදුරටත් දීර්ඝ වෙන එක තමයි සිද්ධ වෙන්නේ. මෙන්න මේවා ඇත්තටම තරුණයෙක්ට මුහුණ දෙන්න අවශ්‍ය වෙන සීමාවන්ද තරුණයාගේ ඒ වටේට නිර්මාණය වෙන්න ඕන ඒ කොටුවක්ද මේ අපිට පනවලා තියෙන සීමාවන්. අන්න එතෙන්දි පොඩි ගැටලුවක් එනවා. අපි කතා කරමු. තවත් බොහෝ දේවල් තියෙනවා මේ සීමාව ඇතුළත තරුණයා කොටු වෙන. දිනිත් සේනාරත්න ඔහු සූදානම් අපිත් එක්ක කරුණු බෙදා හදා ගන්න. තාරුණ්‍ය මං ආදේශ කරන්නේ මැටි ගුලියකට. ඇත්තටම මං එහෙම ආදේශ කරන පළවෙනි පුද්ගලයාත් නෙමෙයි අවසන් පුද්ගලයාත් නෙමෙයි. ඒක කියනවත් එක්කම කියන්න කැමති දෙයක් තමයි මං තරුණ වියේ අවසන් පියවරේ ඉන්නේ. අවසන් පියවරේ ඉන්න පුද්ගලයා මොකද තරුණ විය හඳුන්වන්නේ අවුරුදු 15ත් 24ත් අතර කාලය කියන කාල පරිච්ඡේදය තුල. එතකොට දැන් අවසන් කාලේ ඉන්න පුද්ගලයෙක් විදියට මං දකින්න එක දෙයක් තමයි මං විශ්වාස කරන්නේ තාරුණ්‍යයට විශේෂයෙන් මුල් අධියරවල අවශ්‍ය සාක්ෂරතාවය අවශ්‍ය කේපබිලිටිස් තියෙනවා කියලා තමන්ගෙම ජීවිතේ හැඩගස්ස ගන්න. හරිද? මම මේ දේ කියන්නේ මං ඇත්තටම මගේ ජීවිතේම ආපස්සට හිතලා බලද්දි මට මතකයි හරි පුංචි කාලේ ඉඳන්ම මං ගෙනියන්නම්කො කතන්දරේ 5 වසර ශිෂ්‍යත්ව කරන කාලේ මට මතකයි අපි කම්ප්ලේන් කරන අපෝ මේ අර නැන්දගේ පුතාලා මෙච්චර ක්ලාසස් වගේකට ගෙනියන හරිම ස්ට්‍රෙස් අප්පා දැන් උනත් අපි කතා කරන දෙයක් තමයි ළමයිට ක්ලාස් වැඩි මොකද ශිෂ්‍යත්වයට පන්ති වලට යවන්නේ කියලා බැනවදිනවා වගේම අපි දකින්නවාද ඒකේ හොඳ පැත්තත් එක අතකින් මම දකිනවා ශිෂ්‍යත්ව පන්ති හින්දා අපි දැනගන්නවා අපේ පාසලෙන් පිට පාසල් වල ළමයි කොයි විදිහට අධ්‍යාපනය ලබන්නේ මොන වගේ සාක්ෂරතාවයක්ද ඒගොල්ලන්ට තියෙන්නේ ඊට අමතරව අපි සෝෂලයිස් වෙනවා අලුත් යාළුවෝ හදා ගන්නවා හරිද ඒක හොඳ පැත්තක් අනිත් දේ ඊට පස්සේ හරි අපි O level වලට ආවා කියමුකෝ O level වලට ආවමත් ආයෙමත් අර ස්ට්‍රෙස් එක තියෙනවා මෙච්චර පාඩම් කරන්නේ මොනවටද කියලා හිතෙනවා විෂය නටක් තියෙනවා කියලා කම්ප්ලේන් කරනවා මේ හැමදේම තියෙනවා නමුත් O level හින්දා ඩිසිප්ලින් හැදෙනවා O level හින්දා අපි අර ස්ට්‍රෙස් එකක් දරා ගන්න පුළුවන් තත්ත්වය යම් කිසි දුරකට හරි ස්ට්‍රෙස් එකක් දරා ගන්න පුළුවන් තත්ත්වයකට අපේ මානසිකත්වය දියුණු වෙනවා ඊට අමතරව දෙමව්පියන් පවා හරි වලි ගියත් අපි ඒගොල්ලන්ව අඳුන ගන්න අපේ දෙමව්පියන් කොයි විදියටද කතා බහ කරන්නේ කොයි විදියටද දෙමව්පියන්ත් එක්ක අපිට යම් කිසි සම්බන්ධතාවයක් හදා ගන්න පුළුවන් කියලා ප්‍රශ්න තියෙනවා නමුත් ඒ වගේම හොඳ පැතිකඩයන් උත් තියෙනවා ඒ වගේ තැන්වල එතකොට දැන් මමත් O level කාලේ මට මතකයි අම්මත් එක්කම එක සැරයක් කතා කර හිටියා ඒ කාලේ මගේ ආශ්‍රය කරපු පුද්ගලයින්ගෙන් ආපු අදහසක් තමයි හරි O level වලින් පස්සේ අපි A level කරන්න ඕනේ සමහර විට ඔය බ්‍රිටිෂ් කවුන්සිල් ගිහිල්ලා මොකක් හරි කෝස් එකක් කරගෙන අපිට කෙලින්ම රට පයින්න පුළුවන් එහෙම හරි මොකක් හරි කරමු කියලා මට අනන්තවත් මතකයි අම්මත් එක්ක මම කතා කරලා ඕක කියනවා අම්මේ මට A level කරන්න නම් එච්චර මේකක් නැහැ O level ඉවරලා මොකක් හරි වෙන දෙයක් කරන්න බලමු කියලා එතකොට අම්මා මුකුත් එහෙම ලොකුවට කිව්වේ නැහැ රෙස්ට්‍රික්ෂන්ස් මුකුත් පැනවුවේ නැහැ O level කරලා ඉවරලා බලමු කියලා කිව්වා ඊට පස්සේ අන්තිමට යාළුවෝ ටිකත් හැල්ලා ගියා දැන් විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්න සිසුවෙක් විදියට අර ඒ වගේ අත්දැකීම් දිහා ආපස්සට බලද්දි මට තේරිච්ච දෙයක් තමයි එදා යම් කිසි විදියකින් හරි අම්මා තාත්තා මට ඒ ආభాෂය දුන්නේ නැත්තම් ඒ මඟ පෙන්නුවේ නැත්තම් O level වලින් පස්සේ A level කරලා පුළුවන් නම් විශ්වවිද්‍යාලයට යන්න අධ්‍යාපනයක් ලබන්න. ඒ විශ්වවිද්‍යාලයේ level එකට අධ්‍යාපනයක් ලැබුවොත් ඔයාගේ ජීවිතේ සාර්ථක වෙන්න පුළුවන් කියන අදහස මට දීලා තිබ්බා. ඒක restriction එකක් නෙමෙයි. නමුත් ඒක supportive fact එකක් විදියට තමයි ඒගොල්ලෝ මගේ ජීවිතේට හඳුන්වලා දුන්නේ. දැන් මං ඒ විදියට ඒ කාලේ ගත්තේ නැහැ. මාත් ඇත්තටම හිතුවේ මට restriction එකක් දැම්මා කියලා. මගේ freedom එක නැති වුණා කියලා. මට දෙයක් කරන්න බැරි වුණා කියලා. නමුත් දැන් තේරෙනවා මං ඒ අධ්‍යාපනය ලැබපු එකෙන් මං කොයි වගේ තැනකද ඉන්නේ මට කොච්චර දෙයක් කරන්න පුළුවන්ද කියන එක. අධ්‍යාපනය කියන දේ කවදාවත් හැල්ලුවට ලක් වෙන්නෙත් නැහැ. කවුරුත් පල්ලෙහාට දාලා ඒක ගැන කතා කරන්නෙත් නැහැ. තමන්ට බුද්ධිය තියෙනවා, අවබෝධය තියෙනවා. හොයලා බලන්න දැන් අපිට අනන්ත රිසෝසස් තියෙනවා. ඉන්ටර්නෙට් එකෙන් පවා ඉගෙන ගන්න පුළුවන්. හරි අපි මේ ස්ට්‍රීම් එකේ ගියොත් අපිට මොන වගේ ජොබ්ස් වලටද යන්න පුළුවන්. ඒ දේ අනිවාර්යෙන් කරලා බලන්න. ඕගොල්ලන්ගේ A level වලට විශේෂයෙන් තීරණය ගද්දි මම මොකද්ද කරන්න කියලා හොයලා බලන්න. හරි කොමර්ස් කරනවා නම් කොමර්ස් සබ්ජෙක්ට් එක යටතේ අනන්තවත් ඔයගොල්ලන්ට යන්න පුළුවන් මම්මාවක් තියෙනවා. මේ දේවල් ගැන හොයලා බලන්න. හරි අකවුන්ටන්ට් කෙනෙක් වෙනවා නම් අකවුන්ටන්ට් කෙනෙක්ට කොච්චර හොයන්න පුළුවන්ද? මේ දේවල් දැනගන්න. ඊට අමතරව හරි ආර්ට්ස් කරා නම් ආර්ට්ස් වලින් පවා ගුරුවරයෙක් වෙන්න පුළුවන්. ඒ වගේ හොඳ ගුරුවරයෙක් නෙමෙයි ඊට වඩා ඔයගොල්ලන්ට සෑහෙන ඉස්සරහට යන්න පුළුවන් මම්මාවක් තියෙනවා. හොයලා බලන්න. ප්‍රැක්ටිකලි ඉම්ප්ලයි කරන්න පුළුවන්, ප්‍රැක්ටිකලි කරන්න පුළුවන් මොනවද තියෙන්නේ? ඒ වලින් කොච්චර ඔයගොල්ලන්ට හම්බ කරන්න පුළුවන්ද කියලා. මොකද end of the day ඔයගොල්ලන්ගේ happiness, ඔයගොල්ලන්ගේ satisfaction එක වගේම පඩියත් වටිනවනේ. සල්ලි වලින් නම් ලෝකේ රන් වෙන්නේ. ඕගොල්ලන්ට වෙන මොනවා හරි දීලා ගනුදෙනු කරන්නත් බෑ. මේ මිනිසුන්ට වෙන්න කිසි දෙයක් කරන්න බෑනේ. සල්ලි වටිනවා. ඒකින්ද ඒක අර නරක දෙයක් විදියට දකින්නේ නැතුව ඒ දෙයට යන්නේ කොහොමද? ඒ දේ අර බුද්ධිමත්ව හිතලා ඒ පාර තනාගත්තා නම් සාර්ථක වැඩිහිටියෙක් වෙන්න පුළුවන් තැනකට අපේ යෞවනයන්ට පත් වෙන්න පුළුවන්. ස්තුති කාලයට.
අද තරුණයෙක් වෙලා ඉන්න ඔබ තවත් අවුරුදු කිහිපයක් ඇතුළත ඔබම තමයි මේ රටේ වග කිව යුතු වැඩිහිටියෙක් බවට පත් වෙන්නේ. තවත් තරුණයෙක්ට උපදෙසක් දෙන එහෙමත් නැත්නම් ඔව්ව යහ මඟ පෙන්වන කෙනෙක් බවට පත් වෙන කෙනෙක් වෙන්නේ ඔබ. බොහොම ස්තුතියි දිනිත් මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. ඔබ තරුණයෙක් විදිහට ඔබේ සීමාවන් තව කෙනෙක් පනවනකන් ඉන්නේ නැතුව Tamanට නිසි අරමුණක් ඇතුව Taman දකින හීනවලට යන්නට Tamanට සීමාවක් පනව ගන්න පුළුවන් නම් ඒත් එක්කම ඔබට තව කෙනෙක් ඔබගේ සුබ සිද්ධිය දැකලා පනවන සීමාවක් තියෙනවා නම් එහි ගැඹුර දකින්නට ඔබට පුළුවන් කමක් තියෙනවා නම් ඒ අනාගතයේදී ඔබට සතුටු වෙන්න පුළුවන් වෙයි. මට එදා ඒ තිබ්බ සීමාව නිසා මම අද මෙතන ඉන්නවා කියලා. Sandra. Yes, Hiran, a small question to you. What happens when you put an egg into boiling water? It boils. It boils, right? So when the egg boils, the potato, when you put a potato in the hot water, what happens? It shrinks. It softens, right? Okay. So if you take this hot water as the limit, and then it showed us the good side of it, how because of this boiling water you are made into something much better and much more useful. But at the same time, is this a potato or an egg that is being boiled? Something, another side of his conversation we should think about. But definitely, then it showed us a marvelous side of things where how we can learn about stress endurance. I'm sure because of the O-level and A-level stress, so many of you have learned to get used to any type of stress that you can ever endure in the world. Because why? You went through that process, and it is true. Because of these different experiences, different exposures we had as children, we are who we are today. Diverse, but strong, and also fulfilled. Well, to talk about that and to further take on the topic, we have our final speaker, Sappo Disanayaka. යෞවනය කියලා කියන්නේ තුරුණු විය නැත්තම් තරුණකම. යෞවනයට මූලාරම්භය සපයන්නේ ඇඩොලසන්ස් නැත්තම් නව යෞවන විය. ඔබ මේ යෞවනයේදී සිදු කරන කියන දේවල් වලින් තමයි ඔබේ අනාගතය, ඔබේ වර්තමාන තත්ත්වය ප්‍රවර්ධනය වීමට හේතු සාධක වෙන්නේ. ඉතින් ඔබේ යෞවනය මල් සමයක් වෙනවාද කුණාටු සමයක් වෙනවාද කියලා තීරණය කරන්නෙත් ඔබම තමයි. යෞවනයේ අපිට සීමාවන් තිබිය යුතුයි. ඔබ අහලා ඇති ප්‍රකාශයක් ඕනම දෙයක් ඕනකට වඩා ඕනෙම නැහැ. යෞවනයන් විදිහට අපිටත් ඕනම දෙයක් ඕනකට වඩා අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඇයි අපිට මේ සීමාවන් අවශ්‍ය? ඔබ අහලා ඇති සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්ගේ සයිකෝ ඇනාලිසිස් තියරි එක. මේ තියරි එකට අනුව ඉඩ්ඩිගෝ සුපර් ඉගෝ. අපිට ඉඩ් වලින් අදහස් කරන්නේ ඔබට තියෙන ආහාර අවශ්‍යතාව, ලිංගිකත්වය වගේ දේවල් ටික. ඊට පස්සේ මේ සුපර් ඉගෝ එකෙන් සංස්කෘතිය, ඔබේ සමාජ වටපිටාව පිළිබඳව අදහස් කරනවා. මේ ඉඩ් එකෙන් සහ සුපර් ඉගෝ එකෙන් එන සිතුවිලි කන්ට්‍රෝල් කරන්නේ ඉගෝ එකෙන්. ඔබ හැම වෙලේම කටයුතු කළ යුත්තේ ඔබේ ඉගෝ එක වර්ධනය කරගන්න. එමගින් තමයි අපේ අදහස් ප්‍රකාශ කිරීම, අපි කරන කියන දේ පාලනය සිදු වෙන්නේ. ඉතින් අපි යෞවනයන් විදිහට සීමාවන් ගොඩකට ලක් වෙනවා. හැබැයි මේ සීමාවන් උල්ලංඝනය කරාම අපිට ඒවල ප්‍රතිවිපාකත් හම්බෙනවා. උදාහරණයක් විදිහට මත්ද්‍රව්‍ය භාවිතය. යෞවනයන් ගොඩක් විට පෙළමිලා තියෙනවා මේ මත්ද්‍රව්‍ය භාවිතා කරන්න සහ මත්පැන් භාවිතා කරන්න. ඒ සීමාව අභිබවා ගිහිල්ලා ඔවුන් අනාගතයේ ඔවුන්ගේ තියෙන රැකියා අවස්ථාව, ඊට පස්සේ ඔවුන්ගේ තියෙන අධ්‍යාපනය, මේ සියලුම දේ කඩාකප්පල් කරගන්නවා. ඒ වගේම තමයි සෝෂල් මීඩියා භාවිතයේදී යෞවනයන් ගොඩක් ප්‍රවේශම් විය යුතුයි. ඔවුන්ට ලිමිට්ස් තිබිය යුතුයි. ඔවුන් සමහර වෙලාවට ඔවුන්ගේ රූටීන් එක නැත්නම් රූටීන් ඔවුන් මේ වෙලාව ඉන්නේ කොහෙද, යන්නේ කොහෙද, මේ හැමදේම අප්ඩේට් කිරීම තුළින් අවසානයේදී සිදුවෙන්නේ සමහර වෙලාවට ක්‍රිමිනල් කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් වික්ටිමයිස් වෙන්න පුළුවන්. ඒ හින්දා රූටීන් ඇක්ටිවිටි තියරි එකට අනුව ඔබට සීමාවක් ඒ තුලින්ද පැවතිය හැකියි. සහ සෝෂල් මීඩියා භාවිතා කිරීමේදී අපි ගොඩක් ප්‍රවේශම් විය යුතුයි. ඒ වගේම මේ නවයවුන් වියේදී සිට තරුණ වියට එළඹෙනකොට අපිට සමාජ අවධානය ගොඩක් විට අවශ්‍ය වෙනවා. ඒ හින්දා ගොඩක් පිරිස සිදු කරන්නේ සමාජ අවධානය ගන්න ඕනෑම නරක දෙයක් සිදු කිරීමට පෙළඹෙන එක. ඉතින් මෙහිදී පවා අපිට ලිමිට් එකක් නැත්තම් සීමාවක් තිබිය යුතුයි. ඒ වගේම අපිට යෞන් වියට ඇලෙමුණාට පස්සේ අපිට ආදායම් මාර්ගයක් අවශ්‍ය වෙනවා. මේ ආදායම කුමන ආකාරයකින් හෝ ය아가න්න තමයි අපිට ඇත්තරම උමනාව තියෙන. හින්දා සමහර විටක ඔබ පිරමීඩ ජාවාට රම් වලට අහු වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ සොරකම් වලට සිදු කිරීමට අහු වෙන්න පුළුවන්. නැත්නම් ඔබ වෙබ්සයිට් හැක් කරලා ඔබ සමාජ අවධානය ගන්න නැත්නම් මුදල් ලබා ගන්න එක සිදු කරන්න පුළුවන්. අන්න මේ වගේ දේවල් වලින් ඔබ සීමාවන් ඔබ තුලම පවත්වා ගත යුතුයි. ඒ වගේම අත්‍යවශ්‍යම දෙයක් තමයි ආත්මගරුත්වය. ඔබ සියලු දෙනාටම ආත්මගරුත්වයේ තිබිය යුතුයි. ඔබේ ආත්මය
නැති කරගන්නවා නම් ඒ යෞවනයෙන් ඔබට වැඩක් නැහැ. මොකද ඔබේ අනාගතේම අඳුරු විය හැකියි. ඒ වගේම ආදරය මම සඳහන් කර ආදරය කියන දේ ලිමිට් එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ආදරයට සමහර වෙලාවට ලිමිට්ලස් වෙන්නත් අවස්ථාවන් තියෙනවා. ඉතින් මේ ආදරයේ නරක පැත්ත නැත්නම් ඩාර්ක් සයිඩ් එක තමයි සමහර කට්ටිය ආදරය කරන්න ගියාම අන්ධ වෙනවා. ඉතින් අපි පුළුවන් තරම් ඒ අන්ධවීම නවත්තන්න ඕනේ, වෛර කිරීම නවත්තන්න ඕනේ. මම අවසාන කරන්නම් HR ජෝතිපාල මහත්මයාගේ පදපේලියකින් ජීවිතේ තරුණ කාලේ එකසේ නොරැඳේ සොයමී සෑම වේලේ සිතුදේ පැතුදේ. ඔබ සිතුදේ පැතුදේ ලබා ගන්න හරි විදිහට ජීවත් වෙන්න යෞවනෙක් විදිහට. Thank you, Sagbo, for that very insightful speech on what everything that we discussed so far. You brought us to a nice definitive end in this round, where you ended with ego. Why do we do anything to seek limit or to seek anything without limits is because of the ego that we all have. And this ego drives us. We want something, maybe we don't want something. Either way, it makes sure that we ourselves are developed further and further. But with that, you also told us why people do certain things, to steal the spotlight, or maybe it's to love blindly, like you also mentioned. But whatever it is that happens, should we really make sure, or should we really not make sure, that we see the limits and make sure that we skip them only when needed? A question that he told us to ask ourselves with our boundaries, the boundaries we make for ourselves, even in love. Should we not keep our personal space and our personal boundaries and then go on to loving someone else? Good question for all of you to listen in as well. තමන්ගේ ආත්ම ගරුත්වය පෞද්ගලිකත්වය කියන කාරණා තුළ තමන් මොන විදිහටද තමාගේ සීමාව තුළ ඉන්නට ඕනි කියන කාරණා පිළිබඳව සග්බෝ අපිත් එක්ක කතා කරන ඔබ සමාජ මාධ්‍ය භාවිතා කරන විට ඔබට සීමාවක් ඔබ විසින් නිර්මාණය කරගන්නද? එහෙම නැත්නම් ඔබ කුමන හෝ අවස්ථාවක ඔබ ආශ්‍රය කරන පිරිස හා සමගාමීව ඔබට සීමාවක් නිර්මාණය කරගන්නවද? ඔබ තරුණයෙක් විදිහට රටේ වගකිව යුතු පුද්ගලයෙක් විදිහට ඔබගේ නියම අරමුණු ඔබගේ ආත්ම ගරුත්වයේ පුද්ගලිකත්වයේ කියන දේවල් තුළ ඔබට පුළුවන් නම් ඔබේ සීමාව නිර්මාණය කරගන්නට ඔබට තව කෙනෙක් ඇඟිල්ල දික් කරලා වැරද්දක් කියන්නට තියෙන ඉඩකඩ අවම වෙන්නට පුළුවන්. අපි කතා කරමු මොන විදිහටද තරුණයා මේ සීමාවන් ඔස්සේ ගමන් කළ යුත්තේ කියන කාරණා පිළිබඳව වේකේටි විරාමයෙන් අනතුරුව සංවාද වටේදී. Once again, you are back with Charana TV's Seethala Eethala. We are now in the discussion round discussing about one of the most important topics, limits and youth. With regards to this now, I'm sure all of these beautiful speakers have amazing questions for each other. But to start off with, I have one small question that I think we brought out earlier as well. Dinit, you mentioned about the pressures that people get during O-levels, during A-levels and in life in general, and how this builds us. You showed us the good in the bad, if I were to put it. So when it comes to this, now what I mentioned earlier, the potato and the egg, different people react differently to stress. මම හිතන්නේ වෙනත් විවිධ මිනිස්සුන්ට විවිධ මානසික ආතති ඇති වෙන්න පුළුවන්. ඔවුන් යන සිද්ධීන් ඔවුන් ජීවිතේ යන විවිධ මාර්ගයන් වලින්. ඉතින් මේ වගේන් ඔයාට මොකද තියෙන අදහස? මොකද අපි මම දන්නවා ඔයා නැත්තම් මම වෙන්න පුළුවන් මේ ජීවිතේ මේ වගේ දෙයකින් ගිහිල්ලා හොඳ තැනකට එන මේ pressures වලින් ගිහිල්ලා. But what about the others? What about the ones who don't last going through all of that? What do you have to say about this? Here's the thing, Sandra. So now mental health is a big topic right now, right? නමුත් ඔය අපි ඒ mental health ගැන කතා කරත් අපි ඒක ගැන අර ලොකු පුළුල් අවබෝධයක් තියෙන මේ කොළඹ බවට ජනයාට ඊට අමතරව හරි පිටරට ඇති. නමුත් ලංකාවේ බහුතරයක් ගත්තාම ඇත්තටම mental health වලට අර එච්චර වටිනාකමක් දෙන්නෙත් නැහැ. ඒක ඩිස්කස් වෙන ටොපික් එකකුත් නෙමෙයි. එතකොට ඇත්තටම මම දකින්න විදිහට එක දෙයක් අඳුනගත්තාම ඒකට දෙන attention එක වැඩි. For example, මම ස්ට්‍රෙස් කියන වචනේ ස්ට්‍රෙස් හා බැඳිච්ච හැඟීම් මොනවද කියන දේ දැනගන්න තාක්කල් මම දැනන් හිටියේ නැහැ මගේ ජීවිතේ ස්ට්‍රෙස් තිබිලා තියෙනවද නැද්ද කියලා. හරිද? ඒ වගේම තමයි anxiety. හරිද? හරි. එහෙම අවස්ථා උදා වෙලා ඇති. නමුත් මම anxious වෙලා තිබ්බ කියලා ජීවිතේ දැනන් හිටියේ නැහැ. ඒ අර anxiety මත තියෙන දේවල් ටික ඒ කරුණු කාරණා ටික දැනගන්න තාක්කල්. හරිද? එතකොට ලංකාවේ බහුතරය ගැන අපි කතා කරමුකෝ. බහුතරයට ඒක ගැන අර එහෙම ලොකු මේක අයිඩියා එකක් නැතුව ඇති.
ඔයාගේකට තව මම ස්පෙસિෆික් කරලා කතා කරන්නම්. අපි ජීවිතේ කොයි තැනක හරි ස්ට්‍රෙසස් ෆේස් කරේ නැත්තම් මොකද ජීවිතේ කියන අවුරුදු 100ක් කියමුකෝ. මම මේ ඔප්ටිමිස්ටික් විදිහකට කියන අවුරුදු 100ක් ජීවත් වෙනවා කියලා මේ ලෝකේ අපි මුල් අවදිවලම ස්ට්‍රෙසස් වලට හැඩ ගැහෙන්න පුරුදුනේ නැත්තම් අර ඒක ඒවත් එක ගැටුනේ නැත්තම් ජීවිතේ ඉස්සරහට යන්න යන්න අපිට තියෙන චැලෙන්ජස් වල බරපතලකම වැඩි වෙනවා කියලා තමයි මම ඇත්තටම හිතන්නේ. මොකද අපි ගන්න තීරණ දැන් පුංචි කාලේ ගන්න තීරණ වලට වග කියන්න දෙමව්පියෝ ඉන්නවා. ඊට පස්සේ ටිකක් යවුන් වියට ගියාට පස්සේ ඒත් දෙමව්පියෝ අපිත් එක්ක ඉන්නවා. නමුත් කවදාක හරි දවසක් එනවා අපේ ඇක්ෂන්ස් වලට අපි ගන්න ක්‍රියාවලට හැම දෙයකම අපිටම වග කියන්න වෙනවා. අපි ඒ ගන්න ක්‍රියාවන් හින්දා ඒක අර අපේම ළඟ ඉන්න පුද්ගලයින්ට තිබ්බට වඩා අති දැවැන්ත විදියකට තමයි බලපාන්න පටන් ගන්නෙ. එතකොට ඒ වගේ තැනකට එන්න කලින් අපි සූදානම් වෙන එක හොඳ නැද්ද සැන්ඩ්‍රෝ? පොඩි හරි අත්දැකීම් ටිකක් අරගෙන කොයි විදියකින් හරි ස්ට්‍රෙස් වෙන්න පුළුවන්, ඇන්ක්ෂස් වෙන්න පුළුවන්. සමහරවිට අර උදාහරණයක් ගත්තා වගේ පොටේටෝ කෙනෙක් වුණත් පොටේටෝ එක බොයිල්ඩ් වෝටර් එකත් එක්ක එක්ස්පීරියන්ස් වුණාට පස්සේ ආයෙමත් අපි රස්නේ වතුරේ දැම්මාට පස්සේ තව චුට්ටක් සමහරවිට තැම්බෙන්න පුළුවන්. ඊට වඩා ඒක අර සම්පූර්ණයෙන්ම දිය වෙලා යන තත්වයකටත් එන්න පුළුවන්. නමුත් ඒක අර එහෙම දෙයක් තියෙනවා කියලා. ඒ අර බලාපොරොත්තුවක් මත දැන් පොටේටෝ එකක් කියන්නේ පොටේටෝ මිනිස්සු අතර ලොකු මේ පරස්පර මේ දෙයක් තියෙනවානේ. එතකොට ඒ වගේම තමයි. ඒ අවබෝධයත් එක්ක අපි ජීවිතේ ඉදිරියට යන එක හොඳයි කියලා තමයි මම දකින්නේ. ඒත් එක්කම ඒ කියන්නේ දිනෙත් අපිට අපේ ලිමිට්ස් පේනවා අපි ඒ වගේ එක්ස්පීරියන්සස් එක ගියාම. ලිමිට්ස් නෙමෙයි සෙන්ඩ්‍රෝ ඒ ලිමිට්ස් මතින් ඇතිවන ස්ට්‍රෙස් එක. ස්ට්‍රෙස් එක විතරක් නෙමෙයි ඒකේ අර නෙගටිව් ඉෆෙක්ට්ස් ගැන අපි කතා කරනවානේ. ඒ නෙගටිව් ඉෆෙක්ට්ස් ජීවිතේ මුල් අවදිවලම අපි ඒවා අත්විඳලා පස්සේ අපි තේරුම් ගන්නවා කොහොමද හැඩ ගැහෙන්න ඕනේ, මොන වගේ වෙනස්කම්ද කරන්න ඕනේ, මේවා හොඳ ලිමිට්ස්ද, වැරදි ලිමිට්ස්ද, මේවා අපිව රෙස්ට්‍රික්ට් කරනවද, නැත්නම් අපිව අර මෝල්ඩ් කරනවද, අර මං කිව්වේ අර මැටි ගුලියක් අර කුඹල්කරුවෙක් අඹනවා වගේ මේවා අපිව අඹන දේවල්ද කියලා අපිට අවබෝධය හම්බ වෙනවා. ඒත් එක්කම ඔයා කිව්ව එක දෙයක් තමයි අර රොමැන්ටිසයිස් කරන එක ගැන. හරිද? ඩ්‍රීම්ස් ගැන තරුණයාට ඒක දෙන්න කියලා, ඒ අවස්ථාව දෙන්න කියලා හීන දකින්න. නමුත් තරුණයා දිහා බලද්දි මම දකින්න දෙයක් තමයි තරුණයා කැමති හීන දකින්න, හීන ගැන කියවන්න අම්බානකට කැමති. නමුත් people dread the execution. තරුණයා සූදානම් නැහැ ඒගොල්ලන්ගේ හීන වලට ඇක්ටිව් ක්‍රියාකලාපයක් ඇති කරගන්න ක්‍රියා කරන්න. මොකද කියනවා හරි මං මේ දේ කරනවා, හරිද මං හරි වැන්ගෝ වගේ පේන්ට් අඳින්න පටන් ගන්නවා කියලා. ගිය සතියේ චිත්‍ර කීයක් ඇඳද? එකක්වත් ඇඳලා නැහැ. හීන දකින්න දෙයක් කරන්නේ නැහැ. සීමාව ගැන කතා කරද්දී තවත් එක විදිහකට තරුණයාට සීමාවක් පැනවෙන තැනක් නෙමෙයි. සමාජය කියන්නේ සමාජයෙන් විවිධ විදිහේ සීමාවන් පැනවෙනවා. තරුණයා කියන කෙනා මෙන්න මේ රාමුව ඇතුලේ ඉන්න ඕනේ. රෑ මේ වෙලාවෙන් පස්සේ ගෙදරින් එළියේ ඉන්න බෑ. තනියෙන් එළියට යනවා නම් මෙන්න මේ තැනට විතරයි යන්න පුළුවන්. විශේෂයෙන්ම තරුණ ගෑනු ළමයෙක් නම් මෙන්න මේ විදිහේ සීමාවක් පැනවෙනවා. මෙන්න මේ විදිහේ දේවල් පිළිබඳව සමාජයෙන් එළවෙන සීමාවන් පිළිබඳව තරුණියෝ විදිහට මොන විදිහටද දකින්නේ? සුබ අසුබ දෙකම කතා කරමු. මම හිතන්නේ දිනේදී අර කතා කරා අර එක තැනකදී අර ගෑනු ළමයි ගැන කතා කරා, ප්‍රේම සම්බන්ධ ගැන කතා කරා. මම හිතන්නේ මේක මගේ එක්ස්පීරියන්ස් එකක්. මම දැන් යුනි ඉන්නකොට ප්‍රේම සම්බන්ධ නෙමෙයි. දැන් මම ගොඩක් මගේ ගෑන් එකේ ඉන්න ගර්ල්ස්ලා. ඉතින් ගොඩක් අය එතකොට එක කතා කියනවා. ඒකතර මම කන්න ගියාම එක කතා කියනවා. ඉතින් සාමාන්‍යයෙන් ඒක එහෙම දෙයක් නෑ. සමහරවිට ගෑනු ළමයි කන්න ගියාම පොරේ නගලත් ඉවරයි අපේ සමාජයේ. ඒ වගේ කතන්දර වලක් තියෙනවා. තව දිනිතය කිව්ව දෙයකට පොඩ්ඩක් ඇඩ් කරන්න. මේක මම පර්සනලි දන්න දෙයක්. The more tough situations you face, the better you become. දැන් මේක විශේෂයෙන් දැන් කාන්තාව සහ පිරිමිය කියන්නේ ගෑනුස්ස ළමයින් සහ පිරිමි ළමයින්ට මේ දැන් විශේෂයෙන්ම අපි ගෑනු ළමයි වශයෙන් අපිට රාමු කරලා තියෙනවනේ හයට එන්න ඕන ගෙදර ගෑනු පිරිමි ළමයි කතා කරන්න. ප්‍රේම කතා කරනවා නම් වෙන නම් වලින් ආමන්ත්‍රණය කරන. දැන් මේක අපි දැන් මේකට විරුද්ධ ලෝකයකට ගොඩනගිච්ච දේ තමයි ෆෙමිනිසම්. දැන් අපි ෆෙමිනිසම් ගැන කතා කරා. මම ෆෙමිනිසම් ගැන කතා කරා. මම ෆෙමිනිසම් ගැන කතා කරනවා කියන්නේම මම පිරිමි කියන කොටාසේ හෙලා දකින්නවා යන අර්ථයෙන් තමයි බලන්නේ. හැබැයි ෆෙමිනිසම් කියන්නේ ඒක නෙවෙයි. දැන් ෆෙමිනිසම් කියන්නේ පළවෙනිම දේ දැන් කාන්තාව හා පිරිමියා ගත්තොත් අපි දන්නවා වෛද්‍ය රිසර්චර්ස් අවුරුදු ගාණක් ડોක්ටර්ස් රිසර්ච් කරලා කියනවා පිරිමියා කාන්තාවට වැඩිය මේ කියන්නේ ඉස්සරහින් ඉන්නවා. ඒක අපිට වෙනස් කරන්න බෑ ෆිසිකලි තියෙන දේ. හැබැයි ෆෙමිනිසම් කියන්නේ මේ පිරිමියා අභිභවා ගිහිල්ලා නෑ අපිට මේ පොල්ගස් 10ක් පිරිමිට නගින්න පුළුවන් නම් අපිට නගින්න පුළුවන් කියන එක පෙන්වන්න නෙවෙයි. ඒ කියන්නේ අපිට ඩිෆරන්සස් තියෙනවා. ඒ ඩිෆරන්සස් අපි මැනිපියුලේට් කරන්න බෑ. අපි ජීවිතේ කොහේ හරි යන තැනකට ඉන්නවනම් මම කාන්තාවක් නිසා මම ඒකෙන් පිටිපස්සට අදින්න එක නවත්වීම ඒ සමානාත්මතාවය තමයි මේ ෆෙමිනිසම් කියන්නේ. මේ කන්සෙප්ට් එකේ තේරුම් ගැනීමක කියන්නේ වැරදි විදිහට මේ සමාජයේ මොකද ගෑල්ලමේ කවුරු ෆෙමිනිස්ට් කෙනෙක් කියලා කියන්නේ නැහැ. I'm anti feminist. ෆෙමිනිසම් කතා කරනවා කියන එක දැනුත් සොසයිටි එක විසින්ම ගෑනු ළමයිව බල කරනවා ෆෙමිනිස්ට්
කියලා නම් කියන්න එපා. ආයි ඔයාව ආයි කොම් වෙනවා ඒක වෙලා කිව්වොත් තියෙන්නේ මේ කියලා. සමාජයේ ඒක තේරුම් ගත්ත විදිය වැඩි විශේෂයෙන් මේ මම ළඟදිත් දැක්ක වැඩසටහන් ගොඩක් වල පිරිමි nothing. පිරිමි වැඩක් නැහැ. එහෙම කියන්න බෑ අපිට. අපි දෙගොල්ලම වැදගත් මේ පැවැත්මට පිරිමිය සහ කාන්තාව කියන මේ දෙගොල්ලම වැදගත්. ඒ වැදගත් ඒ කියන්නේ එතන නොවැදගත් කියන අපිට කියන්න බෑ. එතකොට සීමාව පැනවෙනකොට දෙවිදිහට බලපාන විදිහ ගැන අක්කා ඒක ගැන කිව්වොත් දැන් මට පෞද්ගලිකව තියෙනවා මොන කරුමයකටද මං ගෑන් ළමෙක් කුණේ කියලා හිතන අවස්ථාව. මොකද ඒක ඇත්තටම කිව්වොත් සම්පූර්ණ වෙනස්. මොකද මම දකිනවා මගේ වයසේ පිරිමි ළමයි හයික්ස් යනවා, රෑ නවතිනවා. මට 7:00 විතර පහුවෙද්දී කෝල්ස් එනවා ගෙදරින්. අර අපිට ඇත්තටම ජීවිතේ විඳින්න අමාරුයි ගෑන් ළමයි විදිහට. ඇත්තටම ලංකාවේ තුල ඒක තව සෑහෙන වැඩි. අක්කලා නංගිලා ඉන්නව නම් දකිනවා පවුල් වල සලකන විදිය සම්පූර්ණ වෙනස්. කියන්නේ ඒක අපිට ඇත්තටම එහෙම දැනෙනවා. මම හිතනවා අපිට ඒක ටික ටික හරි වෙනස් කරන්න පුළුවන් නම්. ඇත්තටම මේ ගෑනු ළමයෙක් වෙන එක හරි කරදරයක් කියලා හිතන මානසිකත්වය අපෙන්ම වෙනස් කරලා දාන්න පුළුවන් නම් ඇත්තටම ඒකට සමාජයක් විදිහට වැඩ කරන්න ඕනේ. මම ඒක දකින තව වැරදි දෙයක් තමයි මේක පුරුදු කරන්න පරම්පරාවක් විදිහට යනවා. තමන්ගේ නංගිට මෙහෙමයි සලකන්නේ කියලා අයියා දකින්න අයියා බැඳලා අයියා හදන ගෙදරත් දුවට එළියට යන්න දෙන්නේ. දුවට සෑහෙන සීමාවල් ගොඩක් හැදෙනවා. මං හිතන්නේ මේක වෙනස් කරන්න නම් මුලින්ම පවුලෙන් පටන් අරන් ගැල්ලම විදිහට අපිත් පොඩ්ඩක් එවෙනෙන් හඬ නගන්න ඕනේ කියන විශ්වාසයේ මම ඉන්නවා. ඒ වගේම මේ සමාජයේ තියෙන දෙයක් තමයි ගින්දර සහ පුළුන් එකතු වීම තමයි මේ ආදේශ කරන්නේ ගැහැණු ළමයි සහ පිරිමි ළමයි එකතු වීම. ඉතින් ඒක ඇත්තටම එහෙම දෙයක් නෙමෙයි. අපි ටිකක් ඕපන් මයින්ඩඩ් වෙන්න ඕනේ. අපි සමාජයක් විදිහට. ඇත්තටම ඒක තුලින් තමයි අපේ සිනර්ජි එක බිල්ඩ් අප් වෙන්නේ. ඒක දැන් මේ වර්තමාන තාරුණ්‍යය තුළ අපි දකිනව නේද? අර අතීතයත් එක්ක සංසන්දනය කරලා බලද්දී. ඒක අපි තවදුරටත් වැඩි දියුණු කරන්න ඕනේ. ඉතින් අපි එකතු වෙලා දැන් මේ වැඩසටහන කරද්දිත් අපිට ගැහැණු පිරිමි කියලා ભેදයක් නැතුව කිසිම ඩිස්ක්‍රිමිනේෂන් එකක් නැතුව මේ සීමාවක් නැතුව මේ කරන හින්දා තමයි අපිට ලොකු සිනර්ජි එකක් බිල්ඩ් අප් කරන්න පුළුවන් වුනේ මං හිතන්නේ. First of all, you have to understand the fact that understanding something and being within limits is two different things. You have to understand what you are first. You can get guidance from your parents, that's a different story. By being guided, that doesn't mean you have to limit yourself. There can be Christopher Nolan's in Sri Lanka, and there can be Professor Sarah Gilberts who introduced Oxford AstraZeneca vaccine. But the problem is, number one, there's no infrastructure development, and sometimes your parents don't want you to be the person you want to be. No matter what you say, I've seen that in many places, because it tries to manipulate you. Getting guidance is a different story. You have to get guidance because from your juvenile age, you're very naive to this environment. Of course, you have to learn from your parents. You have to learn. But then you have to understand who I am. Then you can, go on with your life and adapt according to society, because to get experience, there has to be certain, you have to curtail the restrictions around the environment of how are you going to experience yourself. Because if you get an example of a person who got raped knows how to prevent from getting raped, right? Because then that person get experience you. Of course, you can prevail the situation, that's a different story, but you have to get experience in order to prevent from that situations. And that is ජීවිතයේ ලබන විවිධ අත්දැකීම් එක්ක අපිට පැනවෙන සීමාවන් අපි දකිනවා. ඒ තුළ ජීවත් වෙන විදිහ අපි අවබෝධ කරගන්නට අවශ්‍යයි. විශේෂයෙන්ම මේ අද මේ නියෝජනය කරන්නේ තරුණයින්. ඔවුන් දකිනවා ඔවුන්ට තියෙන සීමාවන්. ඔවුන් ඒ වෙනුවෙන් තමයි කතා කරන්නේ. ඔබ වෙනුවෙන් තමයි මේ කතා කරන්නේ. අවසාන වශයෙන් මේ 6 දෙනාට මොන විදිහටද තරුණයාට සීමාව කියන දේ බලපාන්නේ කියන කරුණ පිළිබඳව ඔවුන්ගේ අවසාන නිගමනයන් 6ත් එක්ක අපි එකතු වෙමු. සිතනක මට කියන්න තියෙන දේ තමයි මේ අධ්‍යාපන ක්‍රමය තුළ අපි ගොඩාක් ගැටලු දකිනවා. මේක අනිවාර්යයෙන්ම ප්‍රතිව්‍යුහගත කරන්නම ඕනේ. මොකද මේ අපේ රටේ ළමයින්ට තියෙන ඔප්ෂන්ස් ගොඩාක් අඩුයි යම් කිසි දෙයකට යන්න තියෙන. ඒ කියන්නේ එකම පාත්වේ එක විතරමයි තියෙන්නේ. ඒ පාත්වේ එකෙන් ගියේ නැත්නම් ඒ ළමයාට ඒ සිහිනයට යන්න බැරි එක අපි දකින ලොකු ප්‍රශ්නයක්. අනිත් එක තමයි මේ අම්මලා ගයිඩන්ස් කියන එක වෙනම කතාවක්. ඒක Taman තේරුම් ගන්නවා. Tamanගේ බුද්ධියට ගෝචර වෙන්නේ නැත්නම් ඔබ Taman මිනිසෙක් වශයෙන් වැඩිලා යන එක වෙනම කතාවක්. නමුත් ඒක Taman තේරුම්ගෙන Taman කවුද කියලා දේ තේරුම්ගෙන Tamanගේ සිහිනය වෙනුවෙන් Tamanට වැඩ කරන්න. එතකොට Taman ඊලෝන් මස්ක් කෙනෙක් කවදා හරි වෙන්න පුළුවන් Tamanට. Youth is the building blocks of the country. Like it is the reality, and that is the progress of the country relies on the youth. So the youth must understand their responsibilities, and many glitches will be reduced within a day if the youth understand the responsibility of the youth.
අපේ අද මේ සංවාදය තුළ මම ගොඩක් ගෙනාවු මතය තමයි අපේට පැනවිලා තියෙන සීමාවන් වෙනුවෙන් සටන් කරලා තව සීමාව පොඩ්ඩක් පුළුල් කරගන්න කියලා. හැබැයි මට අන්තිමට කියන්න ඕනේ කොයිම වෙලාවකත් ඒ සීමාව පුළුල් කරගන්න ගිහිල්ලා තව අමාරුවේ වැටෙන්න එපා. සීමාවක් තියෙන එක හොඳයි. මං කිව්වේ ඒ සීමාවෙන් සැබෑඵල ලබා ගන්න අපි ඒක පොඩ්ඩක් පුළුල් කරගන්න සටන් කරන්න ඕන අවස්ථා. හැබැයි ඒ සීමාව ඉක්මවා යන්න ගිහිල්ලා ගොඩාක් මිනිස්සු ඉන්න ආදරය තුළ වේවා ඊට පස්සේ තමන්ගේ අයිතීන් වෙනුවෙන් සටන් කරන්න ගිහිල්ලා තමයි තියෙන නිදහසක් නැති කරගෙන ජීවිතෙන් පවා වන්දි ගෙවපු මිනිස්සු නිසා තමන්ගේ සීමාව හරියට අඳුනගන්න බුද්ධි ගෝචරව ඒ දේවල් දකින්න සහ ඇත්තටම විය යුතු දේවල් වෙනුවෙන් සටන් කරලා අනාගත තරුණ පරපුර වෙනුවෙන් ඒ රැල්ල හදන්න කටයුතු කරන්න. තාරුණ්‍ය ජීවත් වෙන ළමයෙක් විදිහට මට තේරෙන ලොකු දෙයක් තමයි සමහරවිට අපි අපේ සිහින කම්පෙයාර් කරගන්න තව ළමයෙක් එක්ක. කවදාකවත් කම්පෙයාර් කරගන්න එපා. පුළුවන් තරම් තමන්ගේ හින්ට වැඩ කරන්න සහ අපේ අධ්‍යාපන ක්‍රමයේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ෆැසිලිටිස් ගොඩක් හදන්න පුළුවන් නම් තව අපිට ඔප්ෂන්ස් ගේන්න පුළුවන් අපිට පුළුවන් අපේ රටෙන් යන සල්ලි ගොඩක් ඉතුරු කරගන්න. එතකොට අපිට ලස්සනට හදන්න පුළුවන්. මගේ අවසන් නිගමනය තමයි ඩෙමෝපියන් ඒ වගේ මේ යෞවනය කොට්ටාශ දෙකම පුළුවන් තරමක් නිහතමානී වෙන්න එකිනෙකා තේරුම් ගන්න වැඩ කටයුතු කරන්න. මොකද ඇත්තටම බලාගෙන යද්දි ලිමිටේෂන්ස් වල ප්‍රශ්නයකුත් නැහැ, රෙස්ට්‍රික්ෂන්ස් වලත් ප්‍රශ්නයක් නැහැ. ඒක අපි ඒ ගන්නේ අපේ කමියුනිකේෂන් එක මදිකමක් හින්දා කියලා තමයි මම දකින්නේ. ඒකින්ද දෙමව්පියෝ වෙලාව අරගෙන තමන්ගේ දරුවන්ට එක්ක කතා කරන්න, දරුවන්ට අලුත් සිහිනයක් තියෙනවනම් බලන්න මේ දේ කරන්න පුළුවන්ද? දරුවන්ට එක්ක ගමන යන්න උත්සාහ කරන්න. නමුත් ඉම්ප්‍රැක්ටිකල් වගේ තේරෙනවා නම් කියලා දෙන්න. ඇයි පුතේ දුවේ මේක හරියන්නේ නැත්තේ කියලා. ඒ අවබෝධය දුන්නා නම් ඕගලන් අතර තියෙන අර සම්බන්ධතාවයත් වැඩි දියුණු වෙනවා. ඒ වගේම පුතාගේ දුවගේ අනාගතයත් සැදී පැහැදීමක් ඇතුව දියුණුවටපත් වෙනවා. ස්තුතියි. හැරල් ජේ ලැස්කි කියනවා ඔබ කෙවිතක් වනවන්න ගියට කමක් නැහැ. ඒ අනෙකාගේ නාසයෙන් කෙලවර විය යුතුයි කියලා. ඒ වගේම තමයි ඔබට තියෙන නිදහස. ඔබ නිදහස භුක්ති විඳිය යුත්තේ සොයන් සීමාවක් සහිතව, සොයන් විනයක් සහිතව. අද අපි කතා කරේ තරුණයා විදිහට තාරුණයේදී මොන විදිහටද මේ සීමාවන්ට ලක්විය යුත්තේ, තරුණයාට මොන විදිහේ සීමාවන්ද පැනවෙන්නේ කියලා. මේ සීමාව ශාරීරිකව, මානසිකව, භූගෝලීයව, සංස්කෘතිකමය වශයෙන්, ආගමික වශයෙන් මේ විවිධ විදිහට සීමාවන් තරුණයින්ට එල්ල වෙන්නත් පුළුවන්. හැබැයි මේ සීමාව තුළ ඔබව තේරුම් ගත්තා නම්, ඔබට අවශ්‍ය අත්දැකීම් ටික සම්පාදනය කරගත්තා නම්, ඒ විතරක් නෙවෙයි මේ යුගයන් දෙකක් එකිනෙකට ගැටෙන ආදරණීය අම්මලා තාත්තලා ආදරණීය දරුදැරියෝ අන්‍යෝන්‍ය සබදියාවකින් යුතුව ඔවුනොවුන්ට අවශ්‍ය සීමාවන් ටික පෙන්වලා නිවැරදිව ඒ සීමාව තුළ සීමාව නොඉක්මවා නිවැරදි දැක්මෙන් ස්වයං විනයකින් යුතුව කටයුතු කරන්නට පුළුවන් නම් ආදරණීය තරුණ තරුණියනි ඔබට අනාගතයේ රටට වැඩදායි වැඩිමහල් පිරිසක් බවට පත් වෙන්නට, ආදර්ශමත් පිරිසක් බවට පත් වෙන්නට අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. When you take yin and yang, you see the good in the bad in the good, right? What does this mean? It refers to balance. You see, whether you have limits or whether you don't have limits, what matters is finding the balance between both of them. Why is that? You see, it may be your academics, it may be your finances, it may be your love life, it may be anything at all. What matters is that you find the balance between what is right. To gain a little experience, a little bit of balance, that's okay. But once again to come back from it and to learn from it. How do you control this balance? That is your solution from today. Ladies and gentlemen, I hope you learned something about your limits, the limits you give others, the limits you give yourself. Think about it as we see you next week on another episode. This is Charana TV's Seethala Eethala signing off.